මේ විශේෂ මේක සීනි වලට බොහොම ගුණ කෑමක්. මේ සම්බෝල එහෙම හදලා කනවා කට්ටිය. ලස්සන ගෙඩිත් තියෙනවා. ඒකේ නම නම් මම දන්නේ නෑ. මේ මුල වර්ගයේ සීනි වලට බොහොම ගුණ දිව්‍ය ඖෂධයක් කියලා කියනවා කට්ටිය. බලන්න මේකේ නම කවුරු හරි දන්නවනම් කමෙන්ට් කරන්න, කමෙන්ට් එකක් දාන්න, කට්ටිය දකින්න ෂෙයා කරන්න. මේක හොඳයි සීනි වලට, බොහොම හොඳ. මෙහෙම බොහොම හොඳ කොළ වර්ගයක්. මේක වැලක් තියෙන්නේ. මේක බලන්න, මේක බලලා කට්ටියට බලලා ෂෙයා කරන්න බලන්න කාට හැම කෙනෙක්ටම. 80%කට මේ සීනි ලංකාවේ.